Hi guys, ඔන්න ඉතින් අද අපි ඇවිල්ලා තියෙනවා Kelaniya Water World එකට. ඉතින් මේ Water World එකේදී කරන්න තියෙන activities, එතකොට බලන්න තියෙන තැන් මොනවද කියලා ඉවර වෙලා මේ වීඩියෝ එකෙන් අද මම පෙන්නනවා. ඉතින් දැනටම ඔයා මගේ travel pod YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. මුලින්ම Water World එකට ඇතුළු වීමේදී ප්‍රවේශ පත්‍ර ලබාගත යුතු අතර මෙම ප්‍රවේශ පත්‍ර පැකේජ් දෙකකට වෙන් කර ඇති බැවින් එහි මිල ගණන් හා පැකේජ් පිළිබඳ විස්තර මම පහළ description box එකෙන් සඳහන් කරන්නම්. අපි එහෙනම් දැන් යමු මාළු බලන්න. ඉතින් ඔයාලත් මෙතනට ආවොත් දේශීය විදේශීය වගේම විශාල වටිනාකමකින් යුත් මාළු බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ජීවිතේ ලැබෙන හොඳම chance එකක් වගේම හොඳම experience එකක්. ඇත්තටම මෙතන අපිවත් දැකලා නැති දන්නේ නැති මාළු ගොඩාක් ඉන්නවා. ඉතින් මේක පොඩි අයටත් හොඳම අත්දැකීමක් මේ අවස්ථාව විඳින්න. ඉතින් ඔයත් ලස්සන මාළු ඒ වගේම විවිධ ජාතියේ මාළු ගැන පිස්සුවෙන් වගේ හොයන කෙනෙක් නම් මේ තැන සුපිරිම ප්ලේස් එකක් කියලා රෙකමන්ඩ් කරන්න පුළුවන්. මාළු බල්ලාවට පස්සේ මහන්සි නම් ඔන්න කැන්ටින් එකකුත් තියෙනවා එහා පැත්තේ. ඒ වගේම ළමුන්ට සෙල්ලම් පිට්ටනින් මේ හැම දෙයක්ම එක්ක පවුලේ අය සමග නිවාඩුව ගත කරන්න ඉන්න පුළුවන් ලස්සන තැනක්. අපි දැන් උමගක් ඇටින් යන්නේ ලැස්ති වෙනවාත් එක්ක. ඒ තමයි පිටරට වගේ ලංකාවේ ඒ අත්දැකීම ගන්න සුපිරිම ප්ලේස් එකක් තමයි Water World underwater tunnel එක. ඉතින් මේක වීඩියෝස් වලත් වයිරල් වෙච්ච තැන. එහෙනම් අපි මාළුන්ගේ සුන්දරත්වය අත්විඳින ගමන් මේ පාර දිගෙත් යමු. එහෙනම් දැන් කට්ටිය ලෑස්ති වෙන්න බෝට් සෆාරි යන්න. ඒ වගේම මතක තියාගන්න ඕන කාරණාවක් තමයි ඔයාලගේ ප්‍රවේශ පත්‍රය නැති කරගන්න නැතුව ළඟම තියාගන්න. මොකද ඔයාලගේ ප්‍රවේශ පත්‍රය චෙක් කරනවා මෙතනින් ඇතුළට යනකොට. එහෙනම් අපි දැන් යමු බෝට් සෆාරි.
ඇත්තටම මේතන යාළුවනේ පොඩි ළමයින්ට වගේම වැඩිහිටියන්ට දැනුම ලබාගත හැකි තැනක් තමයි water world එකේ boat safari concept එක. අනිවාර්යයෙන්ම water world එකට යනවා නම් boat safari අත්දැකීමත් ලබා ගන්න. එහෙනම් ඔයත් මේ බෝට්ටුවේ නැගලා ගිය කෙනෙක් නම් ලස්සන අත්දැකීම් මතක් කරගන්න. ඔයා මේ බෝට්ටුවේ ගිය නැති කෙනෙක් නම් මාත් එක්ක යමු මේ බෝට්ටුවේ ගිහින් ලස්සන තැන් බලන්න.
අපි දැන් ඔන්න යන්න හදන්නේ කුරුළු පාරාදීසට. එන්න එහෙනම් දැන් මාත් එක්ක කුරුළු පාරාදීසෙ ඇවිදින්න. ඔන්න මෙතෙන්ට ආවොත් නම් කට්ටිය ෆොටෝ එකක් ගහගෙන යන්නත් ඔන්න අමතක කරන්නේ නැති ප්ලේස් එකක් තමයි මෙතන. ඇත්තටම යාළුවනේ මෙතන දේශීය විදේශීය වර්ගයේ ගොඩාක් පක්ෂීන් ඉන්නවා. ඒ වගේම තමයි ඔයාලා මෙතනට ආවොත් එක්ස්පීරියන්ස් කරන්න තව දෙයක් තියෙනවා. ඒ මොකක්ද කියලා දන්නවද? මේගොල්ලෝ තෝරගත්ත පක්ෂීන් වර්ගයට ෆ්‍රී කෑම ලබා දීමේ chance එකක් තියෙනවා. මට නම් ඒ chance එක ගන්න බැරි වුණා. ඒත් ඕගොල්ලෝ මේ වීඩියෝ එක බලලා එනවා නම් අනිවාර්යයෙන්ම ඒ එක්ස්පීරියන්ස් එකත් ගන්න කියලා මතක් කරනවා. ඔන්න ඉතින් water world චාරිකාව නම් ඉවරයි. ඒ වුණාට මගේ චාරිකාව නම් ඉවර නෑ. දිගටම මගේ වීඩියෝ එක රැඳී සිටින ගමන් මේ ලස්සන පරිසරය සුරකින්න කියලා මතක් කරනවා. එහෙනම් goodbye travelers.